උඹට එච්චර හෙනයක්ද බං? මං රුපියල් 200ක් දාන උඹට 100යි නේ දාන්නේ. ඊට පස්සේ අපි දැන් කොට්ටම කපන්න පුළුවන්. ඒකනේ හවසට සෙල්ලම් කරමු. දාපන් බං රුපියල් 100ක් කියන්නේ මොකද්ද බං උඹට? චූටි පුතා පලයන් ඉතින් තට්ටි මැද ගනි. ආ පොඩ්ඩක් ඉඳපන් මං එන්නම්. ඉඳපන්. දන්නේ නැහැ තාත්තේ පොඩ්ඩක් පැටලුණානේ. ආ. මේ පොඩි ගමනක් යන්න නැද්ද එක? දැන් දත් මැද ගනින්කෝ. උඹලත් දැන් බෑද කියන්නේ? දැන් උත් එන්නම්කෝ. ඈ? මටද කිව්වේ කෝ? නක නිසල බව ලද තුමට තිබුණේ නම් අද උතුම් නොවේ මේ තරම් සුසුම්. මට කියනවාද මට කියනවාද දැඩි ආදරයට ඇයි දුන්නේ රිදුම්. බුදු සුනක නිසල බව ලද පෙමට තිබුණේ නම් අද උතුම් නොවේ මේ තරම් සුසුම්..